හලෝ කොහොමද ඔයගොල්ලෝ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් ඔයාලට මම දැම්මා මෙන්න මේ වීඩියෝ එක YouTube channel එකේ ඔයාලා බලන්න ඇති. ඉතින් ඒ වෙලාවේ එක event එකක් ඉවර වෙලා තිබ්බා. මේ $10 bonus එක ඉවර වෙලා තිබ්බා. එතකොට දැන් ආයේ අලුතෙන් ඔයාලට මේ bonus එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා ඔයාලගේ account වලට. ඉතින් 27 ඉඳන් 11 වෙනි මාසේ 10 වෙනිකම් මේ ඉවෙන්ට් එක තියෙනවා. ඒ අතර කාලෙදී ඔයාලට මේ $10 බෝනස් එක ලබා ගන්න පුළුවන්. ඒකෙන් ඔයාලට $10 බෝනස් එක ලබාගෙන මේකේ ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ මෙයාලගේම coin එකක් තියෙනවා. මේ MBG කියන coin එක. මෙන්න මේ coin එකෙන් coin 50ක ප්‍රමාණයක් ඔයාලා රෙජිස්ටර් වෙද්දිම හම්බ වෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේක රෙජිස්ටර් වෙලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේවා ටික ලබා ගන්න. ඉතින් සමහර කට්ටියට ඉස්සෙල්ලා කරපු කට්ටියට සමහර අයට මේ $10 බෝනස් එක හම්බෙලා තිබ්බේ නැහැ. ඉතින් මේකේ දැන්ට KYC ගන්න ඔයාලට ෆ්‍රීම තමයි ඒ කියන්නේ KYC කරන්න නැතුව තමයි ඔයාලට මේක ලබා ගන්න පුළුවන්. තාම KYC කරන්න හැබැයි ඉස්සරහට KYC එක එන්න පුළුවන්. හරි ඉතින් ඔයාලා මේ වීඩියෝ එක ඔයාලා ඉස්සෙල්ලාම බලනවා නම් ඔයාලා ෆුල් වීඩියෝ එක බලන්න අපේ channel එකට ගිහිල්ලා මම වීඩියෝ එකේ link එකක් දාලා තියන්නම්. නැත්නම් කාඩ් එකක් විදියටත් දාන්නම් උඩින්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ account එකේ මේ විදියට balance එක තියෙනවා. ඉතින් මම මේකේ trade දාලා තියෙනවා. ඔයාලට මේකේ trading history වලට ගියාම මේ විදියට බලා ගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලා මේකේ trading volume එක මෙතන leverage එක වැඩි කරා කියලා 20ට වඩා වැඩි කරා කියලා අවුලක් නැහැ. හැබැයි ගොඩාම වැඩි කරන්න යන්නත් එපා. මම මේක නම් leverage එක 40ට වගේ දාලා මෙන්න මෙච්චරයි profit ආවේ. ඉතින් මේ bonus එක නිසා වෙන්න ඇති. ඔයාලා leverage එක adjust කරගන්න ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ඒක ඔයාලා තීරණය කරන්න කොච්චරක් ඔයාලා දානවද කියලා ඉස්සෙල්ලා පොඩ ඉඳලා ඊට පස්සේ වැඩි කරලා බලන්න. හරි. එතකොට ඔයාලට මෙන්න මේ විදියට ස්පොට් එකේ මෙන්න මේ ප්‍රමාණය හම්බලා ඇති. ඉතින් ඒ වගේම මෙන්න මෙතන මෙයාලගේ මේ coin එක list කරන්න තව දවස් 64ක්ම තියෙනවා. මෙන්න මෙතනින් ගිහින් ඔයාලට ඒක details බලා ගන්න පුළුවන්. මෙන්න මේකට සහභාගී වෙලත් ඔයාලට තව මේවා earn කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් ගිහිල්ලා ඔයාලට යාළුවෝ invite කරන link එක ලබා ගන්න තමයි තියෙන්නේ. ඒකෙන් ඔයාලට යාළුවන්ව join කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන reward එක යාළුවන්ගෙන් හම්බ වෙන reward එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම ඔයාලට register වෙද්දි හම්බ වෙන bonus එක මෙන්න මෙතනින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට $10 මෙන්න මේ cross contract කියන එකේ තමයි තියෙන්නේ. ඒක තියෙන්නේ නිකන් future trade කරන්න වගේ මෙන්න මේ contract trading කරන්න තියෙන්නේ. හරි මම ඔයාලට සරලව කියලා දෙන්නම් කොහොමද මේකේ app එකට login වෙලා මේක ලබා ගන්න කියලා. මෙන්න මෙතන banner එකක් තියෙනවා. ඔයාලා ඒ banner එක click කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට event එක මෙන්න මේ කාල සීමාවේ තියෙනවා. ඉතින් ඉස්සෙල්ලත් මේක දුන්නා. ඉතින් ඉස්සෙල්ලා event එකක් ඉවර වුණා. දැන් මේ අලුතෙන් ආයේ මෙන්න මේක දීලා තියෙනවා. ඒක නිසා ඉස්සෙල්ලා ඔයාලා register වෙලා හැම තියෙනවා නම් $10 හම්බුනේ නැත්නම් ඔයාලට පුළුවන් වෙයි අලුත් account එකක් හදලා ඒකට ලබා ගන්න කලින් account එකට හම්බුනේ නැත්නම් විතරක්. හරි. ඔයාලගේ device දෙක තුනක් තියෙනවා නම් ඒවටත් ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙන්න මේ විදියට ඔයාලට මෙන්න මෙතන participate කියන එක click කරාම කෙලින්ම මෙන්න මේ asset කියන එකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට හම්බලා ඇති මේ token එක සහ මෙන්න මෙතනින් මේ $10. ඉතින් ওই විදියට තමයි මේක වැඩ කරන්න තියෙන්නේ. ඔයාලා අනිවාර්යෙන් full video එක බලන්න. ඒකේ register වෙන තැන ඉඳන් video එක තියෙනවා. අනිවාර්යෙන් ඒක බලන්න. ඉතින් ඒකේ මම කිව්වා මම වීඩියෝ එක කරන වෙලාවේ event එක ඉවර වෙලා තිබ්බේ. දැන් ඔයාලට මේක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට මම ඔයාලට කියලා දෙන්නම් දැන් කොහොමද සරලව කියලා දෙන්නම් කොහොමද trading එකක් දාගන්න කියලා, trade එකක් දාගන්න කියලා. ඔයාලා අනිවාර්යෙන් full video එක බලන්න ඉස්සෙල්ලා මම දාපු වීඩියෝ එකේ. හරි දැන් ඔයාලා මෙන්න මේ විදිහට asset කියන එකට යන්න. asset කියන එකට ගියාට පස්සේ මේ විදිහට තමයි bonus එක හම්බලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන trade කියලා option එකක් තියෙනවා. ඒකට යන්න. ඒකට ගිහිල්ලා මෙන්න මෙතන cost contract කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න ඕන. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට අදාළ ඔයාලට කැමති coin එකක් මෙන්න මේ cost contract trading කියන එකෙන් මෙන්න මෙතනින් ඔයාලට මෙන්න මේ coin ඕන එකක් ඔයාලට select කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට coin ගොඩක් දැන් තියෙනවා. app එක එහෙම update වෙලා තියෙන්නේ.
ඔයාලට කැමති coin එකක් මේකෙන් select කරගන්න පුළුවන්. මම මේක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලට market එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් මෙන්න මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට මෙන්න මේක buy the sell ද කියලා මෙතනින් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන leverage එක ඔයාලට select කරගන්න පුළුවන්. මෙන්න මේ විදියට ඔයාලට ඉස්සෙල්ලාම 20න් පටන් ගන්න. ඊට පස්සේ ඔයාලට වැඩි කරනවා නම් වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ දාන trade වලදී ඉස්සෙල්ලාම ඔයාලා 20න් පටන් ගන්න. හරි මම දැන් මෙන්න මේ විදියට මෙන්න මෙතන ඔයාලට මේකම තියෙයි. ඒක හැමම තියන්න. මොකද ඔයාලට ඩොලර් 10 නේ හම්බුනේ. එතකොට මෙන්න මේ විදියට තියන්න මේකම. හරි ඔයාලට ඕන නම් මෙන්න මෙතන ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. මෙතන නැත්තම් ටයිප් කරගන්නත් පුළුවන්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මාජින් එක එහෙම වැඩි වෙනවා. ඉතින් ඒක ඔයාලා ඉස්සෙල්ලාම මෙන්න මේකේ දීලා තියෙන තැන ඉඳන්ම පටන් ගන්න. පස්සේ ඔයාලට මේක වැඩි කරගන්න පුළුවන්. හරිද? මම ඔයාලට මේ දීලා තියෙන ප්‍රමාණයෙන් දාලා පොඩ්ඩක් leverage එක මේ විදිහට වැඩි කරලා දාලා පෙන්නන්නම්. මෙතනින් ඉතින් මෙන්න මේක වැඩි කරොත් ඔයාලට වැඩියෙන් trading volume එකක් trade වෙනවා. ඒක නිසා ගොඩක් මේක ඔයාලගේ balance එක එහෙම 0 වෙන්න පුළුවන්. මේක අඩු වැඩි කරනකොට. හරි. මම මේ විදියට මෙතන sell එකක් දාලා මේක confirm කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මෙතන ඔයාලගේ loss එක නම් නැත්නම් profit එකද කියලා මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. හරි එතකොට ඔයාලට මෙන්න මෙතන වැඩි කරද්දී මෙන්න මෙතන margin එක වැඩි වෙනවා කියලා බලා ගන්න පුළුවන් ඔයාලට. එතකොට මෙන්න මේ විදියට ඔයාලා මෙතන එක වගේ දාලා බලන්න කොච්චර margin එකක් ඔයාලට ඕන වෙනවද කියලා. හැබැයි ඔයාලට තියෙන්නේ එක දැම්මොත් ඩොලර් 10යි. ඔයාලට ඕන වෙනවා 300 ගාණක්. ඒක නිසා ඔයාලා මේ අඩුම දීලා තියෙන එකේ ඉඳන් පොඩ ඔයාලා මේකේ ප්‍රැක්ටිස් වෙලා දීලා තියෙන ගාණෙම ප්‍රැක්ටිස් වෙලා ඔයාලා ඊට පස්සේ ඕනනම් මේක වැඩි කරගන්න. හරි ඔයාලට මෙන්න මෙතන ක්ලික් කරාම මෙන්න මෙතන stop loss මේ විදියට මෙතනින් දා ගන්න පුළුවන්. ඒවා ටික ඉතින් ওই ටික තමයි මේකේ කියන්න තියෙන්නේ. ඔයාලා මෙන්න මේකේ රෙජිස්ටර් වෙලා මේ ටික කරගන්න. ඊට පස්සේ ඔයාලට මේක ට්‍රේඩ් කරන්න පුළුවන්. හැබැයි මේකේ ට්‍රේඩ් කරනකොට ඔයාලට මේකේ ට්‍රාන්ස්ෆර් කරන්න බෑ. තාම ට්‍රාන්ස්ෆර් කරන ඔප්ෂන් එක ලොක් වෙලා තියෙන්නේ. මෙන්න මෙතනට ගියාම ඔයාලට ට්‍රාන්ස්ෆර් ගිහිල්ලා බලන්න මේක ලොක් වෙලා තියෙන්නේ. මේ මෙන්න මෙතන ස්පොට් එකට අපි ගන්න බලමු. මේක ලොක් වෙලා තියෙන්නේ. ඔය ලොක් වෙලා තියෙන්නේ. ඉතින් මේකේ ඉවෙන්ට් එක ඉවර වෙනකන් තමයි මේක ලොක් වෙලා තියෙනවා කියලා මේකේ සඳහන් වෙන්නේ. ඉතින් අපි බලමු මේකේ වින්ඩෝ එකක් ගන්න පුළුවන් වෙයි ඉස්සරහදී. හැබැයි තව කාලයක් තියෙනවා. ඔයාලා මේකේ ඉදිරියට වැඩ කරන් යන්න හැමදාම. ඔය ටික තමයි එහෙනම් කියන්න තියෙන්නේ. වීඩියෝ ගොන්න නම් වීඩියෝ ලයික් කරන්න කියලා මතක් කරනවා. අනිවාර්යෙන් ෆුල් වීඩියෝ එක බලන්න. ඔයාලා රෙජිස්ටර් වෙන තැන ඉඳන් එතන මේ වීඩියෝ එකේ තියෙනවා. එහෙනම් හැමෝටම ජය වේවා.